rotate එකෙත් විශේෂ දේවල් ටිකක් තියෙනවා. හරි. මම rotate tool එක ගන්නවා. හරිද? R ගැහුවොත් 3 draw R row ගහන්න. හරිද? R row ගහපුවම rotate tool එක ගන්න පුළුවන්. ඊට පස්සේ ආයේ ඒකෙත් අහනවා select objects. හරිද? මොන objects ටිකද rotate කරන්න ඕන කියලා. හරිද? මම දැන් දෙනවා blue selection එකෙන් ඔක්කොම select කරා. හරිද? කොහොමද? දැන් මෙහෙම එක එක දෙන්නත් පුළුවන් අපිට. ඔක්කොම ඕන නැත්තම්. හරිද? අදාළ ටික විතරක් මෙහෙම click කර කර select කරන්න පුළුවන්. නැත්තම් tool එක අයින් කරනවා. මෙහෙම දීලා ඔක්කොම select කරලා ගන්නත් පුළුවන්. හරිද? මම rotate tool එක ගන්නවා. දුන්නා select object එක select කරා. ඊට පස්සේ ඉවර වෙලා නම් select කරලා ඉවර වුණා නම් enter ගැහුවා. ඊට පස්සේ අහනවා specify base point. එතකොට base දැන් මේකේ කේස් එකක් තියෙනවා base point එක අපට ඕන තැන් වල දෙන්න පුළුවන්. දුන්නොත් ඒක අර කරකවද්දී අමාරු වෙනවා. අපිට කියන්නේ දැන් මේ දෙන point එක වටේ තමයි ආ භ්‍රමණය වෙන්නේ. හරිද? rotate වෙන්නේ. දැන් මම මේ origin එකම දෙන්නම්කෝ. මෙහෙම දැන් මට මෙතන බිංදුව බිංදුව type කරන්න පුළුවන්. ඊට වඩා ලේසියිනේ මට මෙහෙම අතින් මෙතන select කරන එක. ඊට පස්සේ මේ අතට අපේ snap වෙනවා handle එකක් වගේ. ඒතකොට ඒක මෙහෙම කරකවලා දෙන්න පුළුවන්. හරිද? පොතනින් දැන් මේ පැත්තටම වුණා. මෙහෙම කරා click කරා. එතකොට එයා එතන rotate කරලා නවතිනවා. ඕක දැන් command bar එකකින් යනවා නම් command වලින් යනවා නම් මෙහෙම කරන්න. R O ගැහුවා rotate tool එක ගත්තා. ඊට පස්සේ select object එක select කරා enter කරා specify base point බිංදුව enter කරා. ඊට පස්සේ specify rotation angle or copy reference. හරිද? ඊට පස්සේ මේක ඉස්සෙල්ලා rotate කරලා බලමුකෝ. specify angle දීලා බලමුකෝ. එතකොට අපි 180කින් rotate කරමු. නෑ 120කින් 120 ගැහුවා enter කරා. දැන් ඔයාලට පේනවා ඇති 120 මැනුනේ මේ පැත්තට. හරිද? දැන් මේකේ අර මේ ඕකත් ප්‍රශ්නයක් අහනවා. කෝණ මැනේ AutoCAD වල කෝණ මැනෙන්නේ මොන පැත්තටද? ඒතර මොන පැත්තටද මැනෙන්නේ? anti clockwise. හරිද? anti clockwise තමයි මැනෙන්නේ. එතකොට ඒ කියන්නේ වාමාවර්තව මැනෙන්නේ. කෝණ වල බිඳුව තියෙන්නේ x අක්ෂයේ ධන පැත්තේ. ඕක අහනවා MCQ වල. හරිද? බිඳුව තියෙන්නේ x අක්ෂයේ ධන පැත්තේ. ඒ කියන්නේ දැන් මෙහෙම මම ගැහුවොත් මම ගැහුවොත් මේ කොටුවක් දැන් මෙතන බිංදුව කියන්නේ අංශක බිංදුව තියෙන්නේ මෙතන. මේක අංශක 90 270 නෑ අංශක 90 180 270. හරිද? මේක ආයේ බිංදුව. එතකොට මේ පැත්ත තමයි ධන කෝණ මැනෙන ධන පැත්ත තියෙන්නේ වාමාවෘතව. හරිද? එතකොට මට මෙන්න මේ පොසිෂන් එකට ගන්න ඕන. මෙන්න මේ මෙතෙන්ට ගන්න ඕන නම් ඔබ්ජෙක්ට් එක මම මේ නිකන් රවුන්ඩ් කරලා පෙන්නන්නේ තැන. හරිද? ඔන්න ඔතෙන්ට ගන්න ඕන නම් එක්කෝ මේ පැත්තෙන් 270ක් භ්‍රමණය කරන්න පුළුවන්. නැත්තම් මේ පැත්තෙන් ගන්න ඕන ඍණ 90. හරිද? ඍණ 90 ඍණ 180යි ධන 180 මෙතන ඍණ 270 සහ ධන 90 මෙතන. කියන්නේ මේ පැත්තෙන් යද්දි ධන 90 180 270 බිංදුව. මේ පැත්තට යනවා නම් ඍණ 90 180 ඍණ 270. එතකොට බිංදුව හැම වෙලෙම තියෙන්නේ මෙතන. හරිද? බිංදුව හැම වෙලෙම මෙතන. එතකොට MCQ වල හයි කෝඩිනේට් සිස්ටම් එකේ කෝණ මනිද්දි බිංදුව
තියෙන්නේ මොන පැත්තටද සහ කෝණ මැනෙන්නේ මොන පැත්තද කියලා. බිඳුව තියෙන්නේ x අක්ෂයේ ධන දිශාවේ. හරිද? කෝණ මැනෙන්නේ ධන කෝණය මැනෙන්නේ දක්ෂිණාවර්ත නෙමෙයි මේ වාමාවර්ත. හරිද? මේ පැත්තට තමයි මැනෙන්නේ. මෙතන ඉඳන් මෙහෙම මේ පැත්තට තමයි මැනෙන්නේ. හරිද? එතකොට ආය අපි යන rotate tool එකට හරි දැන් ආය අපි යට පැත්තට අරන් බලමු හරිද ඍණානුව ගහලා යටට අරන් බලමු හරි R row enter select object blue selection එකෙන් ඔක්කොම select කරා enter ගැහුවා මෙතන අන් දෙනවා බිංදුව බිංදුව නැත්තම් type කරන්න පුළුවන් බිංදුව බිංදුව වටේ බිංදුවකම බිංදුව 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 වටේ rotate වෙන්න ඍණ හරිද ඍණ 90 එතකොට මොකද උනේ යට පැත්තට rotate වුණා නැත්තම් ඕක අනිත් පැත්තට ගන්නවා නම් ධන 280ක් ගහන්න ඕනේ මේ 270ක් ගහන්න ඕනේ හරිද අර පැත්තට ගන්නවා නම් rotate tool එක ගත්තා select object ඔක්කොම select කරා enter කරා base point එක බිංදුව ධන 270 angle එක දැන් දෙනවා 270 හරි ඒත් අනිත් පැත්තට උනා මගේ base point එක මොකක් හරි උනා මම හිතන්නේ ඒකයි මෙහෙම ආවේ ඒ කියන්නේ අපි දෙන point එක වටේ එන කරගෙන්නේ නේ දැන් අපිට මේ මෙතන වටා කරගන්න ඕන නම් base point එක එතන දෙනවා නේ මෙහි කොහේ හරි ඕන නම් මෙහි දුන්නේ ඒක ඔන්න rotate object ඔක්කොම select කරා enter කරා අපි මේ ඈත කොහේ හරි තන base point එක මෙන්න මෙතන එතකොට ඒක වටේ තමයි කරගෙන්නේ දැන් ඉස්සෙල්ලා නම් ඔබ්ජෙක්ට් එක එක තැනම කරගුණේ දැන් අර අතන අපි දෙන පොයින්ට් එකට සාපේක්ෂව තමයි මෙයා භ්‍රමණය වෙන්නේ හරිද එතකොට උතනත් දැන් කෝණය මෑන්නේ ධන පැත්තට මේ වාට පෙන්නනවා මෙතන බිංදුව 10 20 ස්නැප් වෙනවා අර මේ වගේ මේ පැත්තට 350 තවම ධන වලින් පෙන්නනවා නැත්තම් ඍණ 10 මෙතන 350ට ගන්න ඕන ඍණ 10 එහෙම ගන්න ඕන ඍණ 90 හරි 270 හරි එහෙම අවුලක් නැහැ හරිද එතකොට ඕකයි rotation එක එතකොට rotate එකේ අපි බලමු copy command එකට ගිහලා rotate එකේම තියෙන R row ගහලා enter කරනවා ඊට select object එක select කරලා enter කරා specify base point මම දෙනවා මෙන්න මේ ලක්ෂය කීයද ඍණ 60 බිංදුවනේ ඍණ 60 බිංදුව හරි ඔන්න එතන වටා දැන් භ්‍රමණය වෙනවා දැන් එයාලා යටින් අහනවා දැන් ඉස්සෙල්ලා නම් අපි කරේ ඇන්ගල් එක දුන්න විතරනේ කොච්චරක් කරගෙන්න ඕනද කියලා දැන් අපෙන් අහනවා මේ එහෙම ඇන්ගල් එක දීලා මෙයා කරව ගන්නත් පුළුවන් හරිද ඒ වුණාට අර O එකෙන් පස්සේ තියෙන එක පොඩ්ඩක් බලමු rotate ඊට පස්සේ specify rotation angle of copy නැත්තම් reference බලමු copy ගහලා C ගහුවා enter කරා දැන් මොකද වෙලා තියෙන්නේ copy එහෙමම තියෙද්දි rotate වෙනවා දැන් අපෙන් අහනවා ආය angle එක හරිද specify rotation angle of ආය copy කියලා දිනවා rotation angle එක දෙමු 180ක් කියලා දැන් මොකද උනේ rotate වුණා එක අනික කොපියක් විදිහට තිබ්බා හරිද එතකොට ඔය කොපි එකත් ලොකුවට ඕන වෙන්නේ නැහැ හරි
මෙහෙම ඇත්තටම ඕන වෙන්නේ නැහැ මට නම් ඕනුන්නේ නැහැ මම හිතන්නේ assignment වලදී rotate එක නිකන් practice වෙන්න දිනවා ඒ කියන්නේ පස්සේ rotate කරන්න ඕනේ නැහැ නිකන් බුරුවට අඳිනකොටම ඕන පැත්තට ඇඳගත්තා නම් ඉවරනේ ඒක rotate එකත් ලොකුවට ඕන වෙන්නේ ඔය වැරද්දක් කරොත් වගේ තමයි කරකල ගන්න ඕන වෙන්නේ හරිද නැත්නම් අනිත් ඔක්කොම pattern වලින් සහ මෙහෙන් කරගන්න පුළුවන් පස්සේ මේව කර කර ඉන්න ඕනේ නැහැ අඳිනකොටම හරි පැත්තට ඇඳලා අදාළ තැන ඇඳලා හරි දැන් මෙතන මේක ඕන නම් මෙහි ඇඳලා rotate කර කර ඉන්න ඕනේ නැහැ මෙතනම අපිට ඇඳ හැකිනේ නේ ඊට පස්සේ උනම් මේ කියන්නේ මේක ඕන නැත්තම් මේ වගේ දෙයක් ඕන නම් ඉතින් rotate කරන එක ලේසි ඒත් ඉතින් හරියට base point එක හොයාගන්න ඕනේ කොතන වටාද කැරකෙන්න ඕනේ මෙතෙන්ට එන්න කියලා හරියටනේ දැන් අපි ඍණ 60 බිඳුවනේ එතකොට මේ මුල්ල තියෙන්නේ ඍණ 120 බිඳුවේ මෙතන වටානේ කැරකුවේ එතකොට එතෙන්ට ඕන නම් හරියට base point එක කොතනද කියලා එහෙම ගණන් හදාගන්න ඕනේ ඊට වඩා ලේසි මේ කොපියක් කරන් මේ සර්කල් ටික උඩට ගන්න එක ඊට වඩා ලේසි නේ මූ කරලා මේකම කොපියක් මෙතෙන් ගත්තා එතකොට ඒ වගේ දැන් වල බොරුවට මේ අමාරු ක්‍රම වලින් නැතුව ලේසි ක්‍රම වලින් යන්න ඔයාලා ඒ වුණාට ඉතින් අර මේව දැනන් ඉන්න බෑ rotate tool එක ඒකේ MCQ හද්දි rotate tool එක සම්බන්ධ MCQ වහන්න අර කෝණ වෙන පැත්තයි ධන දිශාව බිඳුව කොතනද කියලායි තමයි හරිද ඊට පස්සේ copy rotate tool එකේ copy ගන්න බැයි දහනවා copy ගන්න පුළුවන් නේ මේ කියන්නේ ඔය දැන් ගත්තේ ඒ වගේ එහෙම අහනවා ඊට පස්සේ ආය ඒ තුන තමයි rotate tool එකේ move එකේ අහන්නේ move එකේ move tool එක හයි අණු පිළිවෙල දත්ත දෙන්න ඕන අණු පිළිවෙල object එක දුන්නා base point එක දුන්නා නැත්නම් displacement එක දුන්නා එහෙමයි rotate එකේ ওই ටික හයි හරිද